iPhone යාළුවනේ Yala Safari Sri Lanka YouTube channel වෙත ඔබ සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා. අපේ මේ පළවෙනි YouTube වීඩියෝ එක අපි අද ඔයගලන්ට කියන්න යන්නේ. මොකද්ද මේ Yala Safari? මොකද්ද මේ මිනිස්සු Yala Safari යනවා කියලා කරන්නේ? සමහරක් අය නම් ගිහිල්ලා ඇති. නමුත් නොගියපු කට්ටියත් ඇති. එයාව දැනුවත් කරන්න තමයි අපි මේ වීඩියෝ එක අද කරන්නේ. අපේ ගමනට සම්බන්ධ වෙන්නේ එයා තමයි. එන්න. මම දුන්නලා දෙන්න. ඉතින් කොහමද අපේ ගමනට ලෑස්තිද අද? ලෑස්ති. හරි. එහෙනම් අපි එන්න බලමු මොකද්ද මේ Yala Safari කියන්නේ කියලා. ගමන් කරන්නේ පළතුපාන එන්ට්‍රන්ස් එකට දෙතොල්පව පාරෙන් ඇවිල්ලා. ඔයගලන්ට පේනවා ඇති කැමරාව උඩ පල්ලෙහා යනවා. මේ පාර ටිකක් දුෂ්කරයි. විශේෂයෙන් මතක් කරන්න ඕනේ ප්‍රෙග්නන්ට් අම්මලා ඉන්නවා නම් එන්න කලින් දෙපාරක් හිතන්න. ඔයගලන්ටම පේනවා ඇති. බලලම තීරණය කරන්න. අපි යන් ඉස්සරහට. අපි මේ ඉන්නේ පළතුපාන එන්ට්‍රන්ස් එක ගාව. පිටිපස්සෙන් පේන්නේ ටිකට් කවුන්ටර් එක. කවුරු මෙතනින් ගියත් මෙතනින් ටිකට් තරම් තමයි යන්න ඕනේ ඉස්සරහට. අපිටයි කියන්නේ ලෝකල්ස්ලටයි ෆොරිනර්ස්ලටයි ටිකට් ප්‍රයිස් දෙකක් තමයි පැවදෙන්නේ. එන්න අපි බලමු කොහොමද කියලා. මම මේ රැඳී සිටින්නේ යාල ජාතික වනෝද්‍යානයට පිවිසෙන දොරටුව අභියස. මෙතන තමයි පළතුපාන එන්ට්‍රන්ස් එක කියන්නේ මෙතනට තමයි. අපි ටිකට් කවුන්ටර් එකකින් ටිකට් අරගෙන මීටර 800කට ආසන්න දුරක් ආවට පස්සේ අපිට මේ එන්ට්‍රන්ස් එක දකින්න පුළුවන්. මෙතනින් තමයි අපේ Yala Safari ටුවර් එක පටන් ගන්නෙ. අපි ගිහිල්ලා බලමු කොහොමද ඇතුලේ කියලා.
ඉතින් යාළුවනේ අපි මේ රැඳී සිටින්නේ පටිනංගල මුහුදු සීමාවේ. යාල සෆාරියේ ඕගොල්ලන්ට මම ස්ථානයේ විවේක ගැනීමට අවස්ථාව හිමි වෙනවා. ඒ වගේම 2004 සුනාමි ව්‍යසනයත් සමග සිදුවෙච්ච ආපු රළ පහර ස්මාරකයක් විදිහට මෙතන ඉදි කරලා තියෙනවා. මේ දේවලුත් ඕගොල්ලන්ට මෙතනට આવොත් දැක් ගන්න පුළුවන්. අපි යම් පොඩ්ඩක් මේ පටිනංගල මුහුදු සීමාව පැත්තට. රැඳී සිටින්නේ බ්ලොක් 1 එකේ අවසාන කොටසේ. මේන් පස්සේ ඔයගලන්ට බ්ලොක් 2 එකට මෙතනින් යන්න පුළුවන්. මගේ පිටිපස්සෙන් මේ පෙනෙන්නේ කැම්ප් සයිඩ් එකක්. මේක ඇතුලේ කඳවුරු ගහගෙන ඔයගලන්ට ඕවර්නයිට් එකක් දෙකක් ඉන්න පුළුවන්. ඒකට බුකින්ග්ස් දාන්නත් පුළුවන්. අපි යන්න අර පැත්තට. ඉතින් යාළුවනේ අපේ බ්ලොක් 1 එකේ චාරිකාව මෙම ස්ථානයෙන් නතර වෙනවා. මොකද මෙම ස්ථානයෙන් පස්සේ තියෙන්නේ බ්ලොක් 2. ඒකට අපිට යන්න අවසර නැති නිසා අදට අපි මෙම ස්ථානයෙන් නවතිනවා. අපේ ඊළඟ වීඩියෝ එක බ්ලොක් 2 එකෙන් ආරම්භ කරන්න අපි බලාපොරොත්තු වෙන ගමන් අපේ ගමන නිමා කරන්නත් වෙලාව ඇවිල්ලා. ඒක නිසා අපි නැවත ගේට් එක බලා පිටත් වෙනවා. යන් අපි. යාල සෆාරි ගමනේ නිමාව. අපිට දීලා තියෙන කාල සීමාව මේන් අවසන් වෙනවා. දැන් සවස වෙලාව 6යි. ඉතින් අපිට එළියට යන වෙලාව හරි. අපි ඉන්නේ දැනටත් ඉන්නේ එළියේ. අපේ වීඩියෝස් හොඳ නම් අපේ channel එක subscribe කරන්න. ඒත් එක්කම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන ගමන් අපිට ජයයි.